ශ්‍රී දළදා මාළිගාවේ පැවැත්වෙන හෙළයේ මහා සංස්කෘතික මංගල්‍යය. එහෙමත් නැත්නම් ඇසළ පෙරහැර මංගල්‍යය කිව්වොත් ලොකු කුඩා සියලුම දෙනා දන්නවා මේ මංගල්‍යයට බෙහෙවින්ම සහභාගි වෙන්නේ ඇතුන් සහ අලින් කියලා. ඉතින් සියලු දෙනා හරි ආසාවෙන් මෙයාලව අන්දන වෙලාවට එහෙමත් නැත්නම් වස්ත්‍රාභරණ පළඳින වෙලාවට හරි කැමතියි මේගොල්ලන් ඉන්න ඒ වීදිය පුරා මෙයාලා දිහා බල බලා ඉන්න. ඉතින් මෙතන ඇත් පන්තියේ නායකයා වගේම දැනට ඉන්න පරිණත ඇතුන් කීප දෙනෙකුත් ඉන්නවා. ඒ අතර ඉන්දි රාජා, සිංහ රාජා, ජන රාජා, කෝට්ටේ රාජා සහ සින්දු රාජු අලුතෙන් අපිට හම්බ වෙච්ච කතා පෙට්ටිය පුලා බෝලි. මේ කට්ටිය ඔක්කොම මෙතන මේ ඇත් වීදිය පුරා හරි ලස්සනට ආයිත්තම් අඳින ගමන් ඉන්නේ. මේ දින 10ක් පුරාවට පැවැත්වෙන පෙරහැර මංගල්‍යයේ එක් දිනයක් සඳහා සහභාගි වීමට නියමිතව ඉන්න ඇතුන් කීප දෙනෙක් එයාලට වයි වර්ණ ඇඳුම් වලින් ලෑස්ති කරලා තියෙන ඇඳුම් පෙළටම ඉඳගෙන අඳින ගමන් ඉන්නේ. බලන්නකෝ මේ වගේ ලස්සන වීඩියෝ බලන්න ඕන නම් ඔයාලා මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. මේ වගේ ලස්සන වීඩියෝ වලින් තවත් මං අරන් එන්නම්. එහෙනම් ඔබ සැමට සුබ දවසක්. උතුම් දළදා සමිඳු පිහිටයි. හිමවත්.